නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ බුද්ධෝ සෝ භගවා බෝධාය ධම්මං දේසේති දන්තෝ සෝ භගවා ධම්මතාය ධම්මං දේසේති සන්තෝ සෝ භගවා සමතාය ධම්මං දේසේති පින්නෝ සෝ භගවා තරණාය ධම්මං දේසේති මුත්තෝ සෝ භගවා මෝචාය ධම්මං දේසේති අස්සද්ධෝ සෝ භගවා අස්සාසාය ධම්මං දේසේති පරිනිම්බුතෝ සෝ භගවා පරිනිම්බානාය ධම්මං දේසේති ශ්‍රද්ධාවන්ත පින්තුනි තුන්ලෝකාග්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ පිළිබඳ සාරිපුත්‍ර මහ රහතන් වහන්සේ විසින් ගුණ කථනය කිරීමේදී පටිසම්භිදා මග්ගපාළියේ දේශනා කරන ලද සූත්‍ර පාඨයක් මේ ප්‍රකාශ වුණේ. මේ තේරුම බුද්ධෝ සෝ භගවා ඒ භාග්‍යවතුන් වහන්සේ ස්වයම්බු ඥානයෙන් චතුරාර්ය සත්‍ය ධර්මයේ සහිත ਸਰව ධර්මයන් ਸਰවාකාරයෙන් සර්වඥතා ඥාණයෙන් ආબોධ කොටගෙන බෝධාය ධම්මං දේසේති හිරෝ පාරමී ඇති සූවිසි අසංඛ ගණන් ජනතාවට එම චතුරාර්ය සත්‍ය ධර්මයේ ආબોධ කරගන්න පිණිස ධර්ම දේශනා කරනසේක. දන්තෝසෝ භගවා ධම්මතාය ධම්මං දේසේති ඒ භාග්‍යවතුන් වහන්සේ ආත්මය දමනය කොටගෙන ඒ කියන්නේ සීලෝම ක්ලේශ ධර්මයන් ਸਰව ප්‍රකාරයෙන්ම වාසනා සහිතම ප්‍රාණේ කොට වදාරමින් ආත්ම දමනය කොටගෙන ලෝකයේ අසංඛ ගණන් ජනතාවට ආත්ම දමනය සඳහා ධර්මයේ දේශනා කරනසේක. සන්තෝෂෝ භගවා සමථාය ධම්මං දේසේති ඒ භාග්‍යවතුන් වහන්සේ ක්ලේශ ධර්මයන් ਸਰව ප්‍රකාරයෙන් ප්‍රහාණය කිරීම නිසාම ਸਰව ප්‍රකාරයෙන්ම ශාන්ත භාවයටපත් වී ලෝකයේ අසංඛ ගණන් ජනතාවට ආත්ම සංයමයේ පිණිස ධර්ම දේශනා කරනසේක. පින්නෝසෝ භගවා කරණාය ධම්මං දේසේති ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ජාති කාන්තාර ජරා කාන්තාර ව්‍යාධි කාන්තාර මරණ කාන්තාර ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස කාන්තාර මේවායින් එතර වී සංසාර සාගරයෙන් එතර වී සතර මහා ක්ලේශ ඕගයන්ගෙන් එතර වී ලෝකයේ අනන්ත පරිමාණ ජනතාවට මේ සංසාර කාන්තාරයෙන්ද සංසාර සාගරයෙන්ද එවැගේම සියුම් ක්ලේශ ධර්මයන්ගෙන් දෙතර වීම සඳහා ධර්ම දේශනා කරනසේක. මුත්තෝසෝ භගවා මෝචාය ධම්මං දේසේති ඒ භාග්‍යවත් වූ බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ සීලම ක්ලේශ බන්ධනයන්ගෙන් මිදී ජාත්‍යාදී සංසාර දුක්ඛ ධර්මයන්ගෙන් අත මිදී අන්ලෝ සතුන්ටද ජාත්‍යාදී සංසාර දුකින් අත මිදීම පිණිස ධර්ම දේශනා කරනසේක. අස්සද්ධෝ සෝ භගවා අස්සාසාය ධම්මං දේසේති
ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ක්ලේශ පරිනිර්වාණයෙන් ආත්ම සංතානයේ අස්වැසිල්ලට සමුනවාගෙන ලෝවැසි ජනතාවටද ආත්ම අස්වැසිල්ල පිණිස ධර්ම දේශනා කරනසේක. පරිනිබ්බුතෝ සෝ භගවා පරිනිබ්බානාය ධම්මං දේසේති. ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ බෝධිරාජාන් වහන්සේගේ අභියසදී සවාසන සකල ක්ලේශයන් පරිනිර්වාණය කිරීමෙන් ක්ලේශ පරිනිර්වාණයටපත් වී ලෝවැස ජනතාවටද ක්ලේශ පරිනිර්වාණය සඳහා ධර්ම දේශනා කරනසේක. මේ සූත්‍ර පාඨයේ කෙටි තේරුමයි. මේ දේශනාව තුළින් අපි ආબોධ කටයුතු කරුණු රාශියක් අපට මතුවෙනවා. බුද්ධෝ කියන මේ වචනේ බොහෝම ගැඹීර වචනයක්. බුද්ධ බෝධනේ කියන ධාතුවෙන් ඇදිච්ච මේ වචනය හඳුන්වන්නේ ප්‍රඥා කෞසල්‍යතාවයයි. යම් කිසි ධර්මතාවක් ඉතිරිවක් නැතුව ආબોධ කරගැනීමේ ප්‍රඥාවක් වෙයි නම් ඒ ප්‍රඥාව ඇත්තා උතුමන්ඩයි මෙතන බුද්ධෝ කියන මේ වචනේ භාවිත කරන්නේ. ඒ සම්මා සම්බුද්ධ, ප්‍රත්‍යේක සම්බුද්ධ, ශ්‍රාවක බුද්ධ නමින්ද මේ බුද්ධ පදයේ බෙදීමටපත් වෙනවා. මෙතන බුද්ධෝ කියන්නේ බුද්ධෝ සබ්බඤ්ඤුත ඥානෝ. සර්වඥතා ඥානයෙන් සමන්විත වූ ශාන්තිනායකයන් වහන්සේටයි මෙතන බුද්ධෝ කියන මේ වචනේ භාවිත වන්නේ. මේ බුද්ධත්වයට, ඒ ආબોධයට, ඒ ප්‍රඥා සම්භාරයට පත් වේවදාලිය කෙසේද? විෂය සංඛ්‍යා කල්පලක්ෂයක් තිස්සේ 512029ක් සරුවඥන් වහන්සේලාගේ ශාසන සම්මුඛ වෙමි. දාන ආදී දසපාරමී පුරමි. සීල සමාධි ප්‍රඥා ගුණ වඩමි. ඥාන සමාධි සමාපatti අධිඥා බල විපස්සනා ඥාන වඩමි. මේ බෝධි සම්භාර පිරීමේදී ඒ මහෝත්තමයන් වහන්සේගේ సంతානයෙහි ගාම්භීර ප්‍රඥා සම්භාරේ පහළ කර ගැනීමට හේතු වන බෝධි සම්භාර මුදුන් පමුණවාගෙන ආවා. තමන් වහන්සේ භවයක් පාසා සීල සමාධි ප්‍රඥා තීර්ථයෙන් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පරිපූර්ණ කරමින් ආවා. යම්තාක් බෝධිපාක්ෂික ධර්මයට, යම්තාක් පාරමී ධර්මයට, යම්තාක් බෝධිකාරක ධර්මයට ඒ සියල්ලම සම්පින්දණය වන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයටයි. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පද තුනකින් හැඳින්වීමේදී සීල ස්කන්ධ, සමාධි ස්කන්ධ, ප්‍රඥා ස්කන්ධ කියන ස්කන්ධ තුනකින් හඳුන්වනවා. මේ සීල සමාධි ප්‍රඥා ත්‍රිවිධ ස්කන්ධයන් පරිපූර්ණය කරමින් ඇවිල්ලායි මේ ආරි සත්‍ය අවබෝධ කර ගැනීමෙන් තමන් වහන්සේ සම්මා සම්බුද්ධ කියන මේ ශ්‍රේෂ්ඨ ගුණපදයට සම්බන්ධ වුණේ. බුද්ධෝති කේනත්තේන බුද්ධෝ. බුද්ධෝ කියන්නේ කවර අර්ථයකින්ද? බුද්ධිතා සත්‍යානේති බුද්ධෝ. ආරි සත්‍යයන් තමන් වහන්සේ ආબોධ කළ නිසා බුද්ධ නම් වෙනවා. බෝධේතා සජායාති බුද්ධෝ. සත්‍ය ප්‍රජාවට ආරි සත්‍ය ආબોධ කරවා වදාළ බැවින්ද බුද්ධ නම් වෙනවා. ජීවමාන කාලයේදීම අවස්ථා 24කදී සූවිසි අසංඛ්‍යයක්ද සසු අවස්ථාවලදී 9 කෝටි 60 ලක්ෂයක් ගෙනාද මේ ආරි සත්‍ය අවබෝධ කරවීමෙන් තමන් වහන්සේ බුද්ධ ගුණය පරිපූර්ණ කළා. සබ්බඤ්ඤතාය බුද්ධෝ. අතීතානාගත වර්තමාන සංකත අසංකත සර්ව ධර්මයන් සියල්ල දන්නා නිසා බුද්ධ නම් වෙනවා. සබ්බ දස්සාවිතාය බුද්ධෝ. විශේෂම අතීතානාගත වර්තමාන ආධ්‍යාත්මික බාහිර එවැගේම ලෞකික ලෝකෝත්තර සර්ව ධර්මයන් සංකත අසංකත සර්ව ධර්මයන් තමන් වහන්සේගේ නුවණින් දක්නා නිසා බුද්ධෝ නම් වෙනවා. අනන්‍ය නියතාය බුද්ධෝ.
ලෝවාසි කිසිම ශ්‍රමණ බ්‍රාහ්මණ දිව්‍ය බ්‍රහ්මාදී කිසි කෙනෙකුගෙන් අසා නොදැන තමන් වහන්සේගේම ස්වයම්භූ ඥාණයෙන් අවබෝධ කළ නිසා බුද්ධෝ නම් වෙනවා. විසවිතාය බුද්ධෝ උදෑසන ඉරෝදාවෙන් ප්‍රබුද්ධ වෙන නෙළුම් මලක් මේ තමන් වහන්සේම ගාම්භීර ආරි සත්‍ය අවබෝධයෙන් ප්‍රබුද්ධ වූ බැවින් බුද්ධෝ නම් වෙනවා. නිරුපලේප සංඛාතේන බුද්ධෝ ආත්ම සංතානේ ක්ලේශ කාලුෂ්‍යම් බිඳුවක්වත් නැති නිසා එලෙස පිළිපි බිඳක්වත් නැති නිසා බුද්ධෝ නම් වෙනවා. තීනාසව සංඛාතේන බුද්ධෝ කාමාශ්‍රව භවආශ්‍රව ditthාශ්‍රව අවිජ්ජාශ්‍රව කියන ආශ්‍රව ධර්මයන් ਸਰව ප්‍රකාරයෙන්ම ශේකන නිසා බුද්ධෝ නම් වෙනවා. ඒකාන්ත විතරාගෝති බුද්ධෝ තුන් ලෝකේම වෙලාගෙන පටලාගෙන ගිලගෙන සිටින මේ රාගයේවත් ලෝභය නැමැති ක්ලේශයෙන් ਸਰව ප්‍රකාරයෙන්ම අතමිඳුණු බැවින් විතරාගයේ බැවින් බුද්ධෝ නම් වෙනවා. ඒකාන්ත විත දෝසෝති බුද්ධෝ ඒකාන්තෙන් දේශේ වාසනා සහිතවම දේශේ දානීය කනිසා බුද්ධෝ නම් වෙනවා. ඒකාන්ත විත මොහෝති බුද්ධෝ ඒකාන්තයෙන්ම සකල දුක්ඛ ධර්මයන්ට ප්‍රධාන හේතු වන අවිද්‍යාව නම් වූ මෝහය ප්‍රාණය කළ බැවින් බුද්ධෝ නම් වෙනවා. ඒකාන්ත නික්ඛිනේසෝති බුද්ධෝ ඒකාන්තයෙන්ම ආත්ම සංතානයේ දමන තවන පිළිතු කරන ක්ලේශ ධර්මයන්ගෙන් තොර වූ බැවින් බුද්ධෝ නම් වෙනවා. ඒකාන මග්ගං ගතෝති බුද්ධෝ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ නැත්තා වූ ඒකායන මාර්ගයේ ගමන් කළ බැවින් බුද්ධෝ නම් වෙනවා. ඒකෝ අනුත්තරං සම්මා සම්බෝධිං අභිසම්බුද්ධෝති බුද්ධෝ එකලාවන අනුත්තර සම්මා සම්බෝධිය නම් වූ සරුවක්ඥතා ඥානය ප්‍රතිලාභ කරගත් බැවින් බුද්ධෝ නම් වෙනවා. අබුද්ධි විහෙතත්තා බුද්ධි ප්‍රතිලාභාති බුද්ධෝ අබුද්ධිය නම් වූ අවිද්‍යාව ප්‍රහාණය කළ බැවින්ද බුද්ධිය නම් වූ සරුවක්ඥතා ඥාන සහිත සකල බුද්ධ ඥානයෙන් ප්‍රතිලාභ කළ බැවින්ද බුද්ධෝ නම් වෙනවා. බුද්ධෝ තීනේ තණ්හාමං මාතරා කතං නකිතරා කතං බුද්ධෝ යන මේ නාමයේ මහා මායා මහා ප්‍රජාපති මෞපිනික් ලැබූ නමක් නොවේ. සුද්ධෝදන මහ රජුන් නැමැති පියතුමා ලැබූ නමක් නොවේ. න භගිනියා කතං න බාතරා කතං නැගිනි කෙනෙක් ලැබූ නමක් නෙමෙයි, සහෝදරයෙක් ලැබූ නමක් නෙමෙයි. න මිත්‍යාමච්ඡේ කතං හිතමිතුරන් ලැබූ නමක්ද නෙමෙයි. න ඥාති සාලෝහිතේ කතං මෞපස පියපස ඥාතීන් ලැබූ නමක්ද නොවේ. න සමන බ්‍රාහ්මණේ කතං මාන බමුණන් විසින් ලැබූ නමක්ද නෙමෙයි. න දේවතාය කතං දෙවියන් බ්‍රහ්මයන් ලැබූ නමක්ද නොවේ. යදුක්ඛාන්තිකමේතම් බුද්ධානම් භගවන්තානම් බෝධියා මූලේ සාසබ්බඤ්ඤ ඥානස ප්‍රතිලාභා සච්චිකා පඤ්ඤති යදිදම් බුද්ධෝති. මේ බුද්ධෝ කියන සුද්ධ නාමයේ විමෝක්ෂාන්ත කියන ලෝකෝත්තර අරිහත් ඵලයට ප්‍රතිමේදී චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් නිමාවට ප්‍රතිම නිමිති කොටගෙන විමෝක්ෂාන්තයේදී ආબોධඥානෙ ලැබුණ බැවින් ධර්මයෙන්ම ලැබුණා වූ නාමයක් බුද්ධෝ කියන මේ සුද්ධ නාමය. මේ බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ විසින් ආબોධ කරගන්නා ලද මේ ගාම්භීර චතුරාර්ය සත්‍ය ධර්මයේ ගුරු මුස්තියක් නොමැතිව ලෝක ජනතාවට විවිධාකාරයෙන් දේශනා කරන්න යෙදුණා. ඒ අවුරුදු 45ක් මුළුල්ලේ දේශෝ දාම් පොත්පත්වල ලියන කියන ලද්දේ නම් අකනිතා බ්‍රහ්මත්‍රයේ දක්වා උත්ව ගොඩනගන්න තරම් පොත්පත් ලියන්න වෙනවා. එසේ නමුත් මිනිස්යන්ව ධාරණය කරගන්න කොහොනා පමණින් සුවාසෝදාස ධර්මස්කන්ධේ නමින් පිටකත්වයේ අදාපට ලැබී තිබෙනවා. මේ පිටකත්‍රයාගත විනය සූත්‍ර අභිධර්ම කියන මේ පිටකත්‍රයාගත සම්බුද්ධ ධර්මයේ නිසා
අද අපි ලෞතර බුදුරජාණන් වහන්සේ අඳුනාගෙන තියෙනවා. ඒ මේ සර්වඥන් වහන්සේ විසින් දේශන ලද ආර්ය සත්‍ය අවබෝධ කර ගැනීමේ ඒකායන මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගය නමින් හැඳින්වෙනවා. ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් වැඩෙන පිළිවෙත් මඟ තිසරණේ සමාදන් වූ තැන් පටන් ආරබ්ධ විපස්සක මාර්ගඵලාභී දක්වාම දියුණු කරගන්නට වෙනවා. ඒවා අවස්ථා 7කට බෙදෙනවා. සීල විසුද්ධිය, චිත්ත විසුද්ධිය, ධිට්ඨි විසුද්ධිය, කාංකා විතරණ විසුද්ධිය, මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය, පටිපදා ඥාන දර්ශන විසුද්ධිය සහ ඥාන දර්ශන විසුද්ධිය නමින් මේ පටිපදා 7 විසුද්ධිය 7 පහදා තියෙනවා. තිසරණේ පටන් කෝටියක් සංවර උපසම්පදා සීලයේ දක්වා ජීවිතයේදී සෑම දිනා විසින්ම සමාදන්ව රක්නා ලැබෙන සීලස්කන්ධය තමයි මෙතන සීල විසුද්ධියට ගැනෙන්නේ. ඒ සීල විසුද්ධිය අංග 8කින් පිරුණා නම් තමයි විසුද්ධි සීලයක් වන්නේ. සමාදන්ව ගන්නා ලද සීලයේ අඛණ්ඩ සීලයක් නම් සීල විසුද්ධි. අච්චිද්ද සීලයක් නම් සීල විසුද්ධි. අසබල සීලේ නම් සීල විසුද්ධි. අකල්මාස සීලයක් නම් සීල විසුද්ධි. බුද්ධිස්ස සීලයක් නම් සීල විසුද්ධි. විඤ්ඤුප්පසත්ත සීලයක් නම් සීල විසුද්ධි. අපරාමර්ථ සීලයක් නම් සීල විසුද්ධි. පටිච්චසමුප්පාද සීලයක් නම් සමාධි සංවත්තනික සීලයක් නම් සීල විසුද්ධි. මෙන්න සීල විසුද්ධියේ කොටස් 8ක් මෙතන කියවුණා. සමාදන්ව ගන්නා ලද සීලේ මුලින් අගින් කඩා නොගත්තා නම් අඛණ්ඩයි. මැදින් නොකඩා ගත්තා නම් අච්චිද්දයි. සීලයේ සිකපද බෙදන ගත්තා නම් අසබලයි. තනින් තනින් සිකපද නොබෙද ගත්තා නම් අකල්මාසයි. තණ්හා දිට්ඨිය ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා අපේක්ෂා නොකරනවා නම් ඒ සීලය බුද්ධිසයි. එවැනි රක්නා සීලය බුද්ධ ආදී උතුමන් විසින් සාදු කියා පිළිගන්න සුදුසු බැවින් විඤ්ඤුප්පසත්තයි. සීලේ නිසා දිව්‍ය බ්‍රහ්ම ශක්ති රජවැනි සම්පත් ඇතිවේ නැත්නම් තණ්හා දිට්ඨියෙන් අල්වා නොගත්තේ නම් අපරාමර්ථයි. එසේ රක්නාද සීලය සතර ඉරියව් වේන සමාධියට පදනම් වන බැවින් සමාධි සංවත්තනිකයි. මේ ආකාරයෙන් රක්නාලද සීලය සීල විසුද්ධිය නමින් හැඳින්වෙනවා. සීල විසුද්ධියේ පිහිටාගෙනයි චිත්ත විසුද්ධියේ පිහිටන්නේ ලැබෙන්නේ. චිත්ත විසුද්ධියේ නමින් මෙතන හැඳින්වෙන්නේ සමත භාවනාවෙන් ලැබෙන උපචාර සමාධියක අර්පණා සමාධියයි. සමත භාවනාවේදී උපචාර සමාධිය අනිවාර්යෙන් ලැබෙනවා සෑම කර්මස්ථානයකින්ම. අර්පණා සමාධිය ලැබෙන්නේ සමත භාවනා 40න් 30කින් පමණයි. බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, සීලානුස්සති, ත්‍යාගානුස්සති, දේවතානුස්සති, උපසමානුස්සති, මරණානුස්සති කියන මේ 8නුත් ආහාරයේ පටික්කුල සංඥා චතු ධාතු අවස්ථාන කියන මේ 10න් උපචාර සමාධිය පමණක් ලැබෙනවා. ඒකත් චිත්ත විසුද්ධියයි. උපචාර සමාධියේ නීවරණ යටපත් වෙනවා. නීවරණයන්ගෙන් සිතේ තොර වෙනවා, විසුද්ධියටපත් වෙනවා. ඊළඟට තියෙනවා ප්‍රථම ඥානයේ පමණක් ලැබෙන කර්මස්ථාන 11ක්. පටික්කුල මනසිකාරයෙන් නම් කායගත සතියයි දස අසුභයයි කියන 11න් ප්‍රථම ඥාන පමණක් ලැබෙනවා. එයින්ද නීවරණ යටපත් වෙන බැවින් රූපාවචර අර්පණා සමාධියක් බැවින් ඒකත් චිත්ත විසුද්ධියක්. ඥාන 3ක් පමණක් ලැබෙන භාවනා 3ක් තියෙනවා. මෛත්‍රී කරුණා මුදිතා තුනෙන් ප්‍රථම ඥානයයි, ද්විතිය ඥානයයි, තෘතිය ඥානයයි 3 පමණක් ලැබෙනවා. එයිනොත් නීවරණ දුක්ඛක්ලේශ යටපත් වෙන බැවින් එයින්ද චිත්ත විසුද්ධිය වැඩෙනවා. එවැගේම රූපාවචර ඥාන 4 පමණක් ලැබෙන කර්මස්ථාන දෙකක් තියෙනවා. ඒ තමයි ආනාපාන සතිය සහ ආකාශ කසිනය. ආනාපාන සතියෙන් තීක්ෂණ ප්‍රඥාට ඥාන 4 ලැබෙනවා. මන්ද ප්‍රඥාඥාන ඥාන 5ක් ලබන්න සිද්ධ වෙනවා.
ආකාශ කසිනිනුත් රූපාවචර ධ්‍යාන හතරක් පමණ ලැබෙනවා. චතුර්ණි ධ්‍යානයේ පමණක් ලැබෙන කමතන් එකක් තියෙනවා. ඒකට කියන්නේ උපේක්ෂා බ්‍රහ්ම විහරණය. මෙත්තා කරුණා මුදිතා තුන වැඩි අයට උපේක්ෂා බ්‍රහ්ම විහරණය ලැබෙන්නේ චතුර්ථ ධ්‍යානයේ පමණයි. එවැගේම රූපාවචර අරූපාවචර අෂ්ට සමාපත්තියම ලබන්න කර්මස්ථාන තියෙනවා 9ක්. ඒ තමයි පඨවි කසිනය, ආපෝ කසිනය, තේජෝ කසිනය, වායෝ කසිනය, නීල කසිනය, පේත කසිනය, ලෝහිත කසිනය, ඕදාත කසිනය සහ ආලෝක කසිනය. මේ 9න් රූපාවචර ධ්‍යාන හතරක් ඒවා උගුලුවා අරූපාවචර සමාපත්තිය හතරක් උපදවන්න පුළුවන්. මේ කියන කර්මස්ථාන 40න් එතන 40ක් කියවුණා. මේ 40න් ලැබෙන උපචාර සමාධිය සහ අර්පණා සමාධි කියන ධ්‍යාන සමාධි නිසා හිතේ නීවරණාදී උපක්ලේශ යටපත් වෙන බැවින් චිත්ත විසුද්ධිය කියලා හඳුන්වනවා. මේ චිත්ත විසුද්ධිය ලබා ගැනීම සඳහා තමයි මේ බොහෝ සෙයින් සමත භාවනා වඩන්නේ. දැන් මේ අද භාවිතාවට ආරම්භ කරන ලද ධම්මානුස්සති භාවනාවත් උපචාර සමාධිය ලැබෙන සමත භාවනාවක්. මේ උපචාර සමාධියේ පමණක් ලැබෙන්නේ ඇයි කියලා ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. හේතුව මේකයි. බුද්ධානුස්සතිය, ධම්මානුස්සතිය, සංඝානුස්සතිය, සීලානුස්සතිය, ඡාගානුස්සතිය, දේවතානුස්සතිය, උපසමානුස්සතිය, මරණානුස්සතිය, ආහාරයේ පටික්කුල සංඥාවක් ධාතු මනසිකාරය කියන 10 තියෙන්නේ සම්මුතිය නොවේ. පරමාර්ථ ධර්ම. අරහං සම්මා සම්බුද්ධ ආදී ගුණ පරමාර්ථ ධර්ම. මේ සම්මුති වචන නෙමෙයි, සම්මුතියක් නොවේ, ප්‍රඥාප්තියක් නොවේ. ධ්‍යාන බාධිත වැඩෙන්නේ සම්මුති අරමුණේ, ප්‍රඥාප්ති අරමුණේ. මේවා පරමාර්ථ අරමුණු බැවින් එහිලා රූපාවචර ධ්‍යාන ලැබෙන්නේ නැහැ. ඒ ලැබෙන්නේ උපචාර සමාධි පමණයි. ඒ කාර්යයට සුද්ධ විදර්ශනා වැඩිීමේදී ලැබෙන චිත්ත සමාධිය වගේ. හැබැයි මේ සුද්ධ විපස්සනාවේදී ලැබෙන සමාධියට වඩා ස්ථාවරයකුත් මේකේ තියෙන වැඩි වෙලාවක් පවතිනවා. උපචාර සමාධිය වැඩි වෙලාවක් පවත්වන්න පුළුවන්. ඒකද නීවරණ යටපත් වෙනවා. ඒ හැර කායගත සතිය, දසාසුභය, දස කසිනය, මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා කියන මේවා යොකෝම ප්‍රඥාප්ති ආරමුණේ තමයි අර්පණා ලැබෙන්නේ. ඒකයි වැදගත් වෙනස. දැන් අපි ආනපාන සතිය වඩන්නේ පරමාර්ථය නොවේ, ප්‍රඥාප්තිය. ආනපාන සතිය වැඩිීමේදී තමන්ගේ සිතේ අරමුණු කරන ලබන්නේ ආස්වාද ප්‍රස්වාස හුස්ම රැල්ලයි. ඒ වායෝ ධාතුව කියලා හිතන්නේ නැහැ. ඒක හැපෙනවා, දැනෙනවා ආදි වශයෙන් හිතන්නේ නැහැ. එසේ නොසිතා කරන ලබන්නේ සම්මුති අරමුණක් ගැන චිත්ත සමාධිය උපදවීමයි. ඒ චිත්ත සමාධිය උපදවා ගැනීමේදී චිත්ත සමාධිය ආලෝකයෙන් යුක්තවයි විපස්සනාවට හැරෙන්න ලැබෙන්නේ. දැන් සමථ භාවනාවේ තියෙන ප්‍රධාන ආනිසංස 5. ඒ මොනවාද? විපස්සනා පාදක ආනිසංසය, නිරෝධ සමාපatti ආනිසංසය, අභිඥා පාදක ආනිසංසය, දිට්ඨ ධම්ම සුඛ විහාර ආනිසංසය, භාවිතේ ආනිසංසය කියලා 5ක් තියෙනවා. බෞද්ධයන් වශයෙන් සමත භාවනා වඩනු ලබන්නේ විපස්සනාට පාදක වනු පිණිසයි. සීලේ පතිච්ඡාය නරෝ සපඤ්ඤෝ චිත්තම් පඤ්ඤංච භාවයං කියා දේශනා කළ නිසා සීලේ පිහිටා සමත භාවනාවෙන් ධ්‍යාන සමාධි උපදවාගෙන විපස්සනාට හැරෙනවා. ඒ අනුපිළිවෙලින් යාමේදී විපස්සනා බොහොම තීක්ෂණව කළ හැකි වෙනවා. සුද්ධ විදර්ශනා ඥානිකයට වඩා බොහොම තීක්ෂණව ඊටාම සියුම් නාම රූප ධර්මයන් දකිමින් විපස්සනා කළ හැකි වන්නේ සමත භාවනාවෙන් තියුණු කරගත්ත නුවණැත්ත උණ්ඩයි පුළුවන් වෙන්නේ. ඒ නිසා අනුපිළිවෙලින් යනකොට මේ ආකාරයි. එතකොට ආනපාන සතිය වැනි ඒකාග්‍රතා භාවනාවක් වැඩිීමේදී යෝගාවචරයට මුහුණ පාන්න සිදුවෙන බාධක රසක් තියෙනවා.
එයින් පහක් තමයි අපි සඳහන් කරන්නේ පංච නීවරණ කියලා. මේ පංච නීවරණ බොහෝ සෙයින් මනසට ගැටලුවක්. කොයිතරම් මහන්සි ගත්තත් යෝගාවචරයාට මේ නීවරණ ඉඩ දෙන්නේ නැහැ චිත්ත සමාධිය පිහිටන්නේ. කාමච්ඡන්දේ කියන්නේ යම් දෙයක ඇලුම් කිරීම ආශා කිරීම. කලින් තිබිච්ච දේවල් ගැන හිතමින් ආශා කරනවා, අනාගතයේ ලබන්න තියෙන දේවල් ගැන ආශා කරනවා, දැන් තියෙන දේවල් ගැන බැඳීමක් සිහිපත් වෙනවා. මේවා කාමච්ඡන්දේ. ඒ කියන්නේ මනෝලෝකයට ඇති, දෙව්ලෝකයට ඇති, කාම ලෝකයට ඇති හැම දෙයක්ම කියනවා කාම වස්තු කියලා. මේ කාම වස්තු ගැන නිතර හිතෙනවා නම් ඒක තමයි කාමච්ඡන්දේ කියන්නේ. ඒක තමන්ගේ චිත්ත සමාධියට බාධාවක්. දිනක් බුදුරජාණන් වහන්සේ ලෝතර බුදු වෙන්න ආසන්න කාලේ සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ නේරංජරා ගඟේ වැල්ලේ සක්මන් කරනවා. ඒ වැල්ලේම තියෙන වතුර කඩවලින් තම්පහසු වෙනවා. උන්වහන්සේ දුෂ්කරස්නිය වස්තර දාලා පින්දපාතේ වළඳමින් දාස් 15 වෙනි ගත වුණේ. ඒ 15 ඇතුළතදී දරහලියේ ගියේ තමන්ගේ සිරුර ලස්සනට වැඩිගෙන ආවා. ඉතින් තන් පහස වෙනකොට අතපය පිරිමදිනවනේ. දැන් මගේ අතපය වැඩි වෙනේනවනේ කියලා හිතුණා. අන්න උන්වහන්සේ හිතුවා මෙන්න කාමච්ඡන්දේ. මේ කාමච්ඡන්දේ. මේක මත වැඩනොත් එහෙම බුදු බාට බාධාවක් කියලා ඒක සම්පූර්ණයෙන් මෙහිකින් ඉවත් කෙරුවා. ඒ නිසන්නේ. අන්නේ වගේ පවා තමන්ගේ අවයවයන් ගැන, තමන්ගේ කේශ කලාපය ගැන, තමන්ගේ ඇඳුම් පැළඳුම් ගැන, තමන්ගේ දන්ත පේලිය ගැන, තමන් පරිහරණය කරන පාවහන් ගැන, පනාව ගැන, සෑන පන්සල ගැන, ඔරලෝසුව ගැන මේවා ගැන පවා නැවත හිතෙනවා නම් ඒක කාමච්ඡන්ද නීවරණයක්. ඒක බාධාවක්. එනි හිතනකොට මේ හිතන්නට ඕනේ අනිත්‍ය ලක්ෂණ, දුක්ඛ ලක්ෂණ, අනාත්ම ලක්ෂණ, අසුභ ලක්ෂණ. හිතන එක හිතින් ඉවත් කරන්න අපි දැනවත් වෙන්න ඕනේ, සතිමන්ත වෙන්න ඕනේ. ව්‍යාපාද කියන්නේ ඒක අනිත් පැත්ත. තමන් පරිහරණය කරන දේවල් වල, තමන්ගේ ශරීර අවයව ගැන, තමන්ට සම්මුඛ වෙන දේවල් ගැන යම් අසුභ ස්වභාවයක් දකිනවා නම් අන්න එතෙන් ගැටෙනවා. මధుරයේ චෛල මූණේ වගේ වාහන කොට මැස්සෙක් වාහන කොට හිත ගැටෙනවා. එයාගෙම දත්වල අප්‍රසන්නයන්ට හිත ගැටෙනවා. ඉසාවුලලා තිනොත් හිත ගැටෙනවා. හඳුම කෙලුටලා තින හිත ගැටෙනවා. මේ පුතේ ඇදලා තින හිත ගැටෙනවා. ආහාර ගන්නකොට ගලක් හපුනන හිත ගැටෙනවා. ඔය තරම් හැම වෙලාවෙම අපේ සිත අපි දන්නේම නැතුව ගැටීමටපත් වීම තමයි නිරුස්සන බව තමයි. එවැගේම තමන්ට අප්‍රසන්න කෙනෙක් ඉස්සරහට ආවම හිත ගැටෙනවා. හිතත් වෙන්නේ ඉතල ඕනේ කියනවා නම් හිත ගැටෙනවා. කල්කොටේ කියනවා නම් හිත ගැටෙනවා. චාරලේ කියනවා නම් හිත ගැටෙනවා. ඔය වාගේ හැම වෙලාවෙම තමන්ගේ හිත යම් දෙයක ගැටෙන සුළු වෙනනම් මේක තමයි ව්‍යාපාදය. මේක අපට මහා වාදයක්. අපේ සමාධිමත් වීමට මහා බාධකයක්. තීන මිද්ද කියන එක ඊට වඩා අන්තරාවක්. ඒ කියන්නේ මහා ඇටකොටයක් වෙනවා වගේ කියලා. මහා ඇටකොටයට වුණාම නැගිටින්න බෑනේ. ඒ වගේ තමයි තීන මිද්ද. තීන මිද්ද කියන්නේ නිදිමතම නෙමෙයි. නිදිමත රහතන් වහන්සේටත් කියනවා. නිදිමත කියන එක කාය ගිලන් තත්ත්වයෙන් නිසා සිදු වෙනවා. නිදිමත නෙමෙයි තීන මිද්ද කියන්නේ නිදිමතත් තීන මිද්දේට සමානව උපකාරක දෙයක්. ඒක දෙන පචලාය තත්ත්වයන් කියලා නිදිකඩා වැටි. ඒ හැර තමන් කරන යහපත් ක්‍රියාව කරන්න එපා වීම තියෙනවා. දැන් පස්සේ පුළුවන් ඒ වාගේ හිතෙන හිතිවිලි එනවා. දැන් මහන්සි ඉතරේ දෙනවා, ඇඟරේ දෙනවා, දාඩිය දානවා. මෙච්චර වැඩ කළා දැන් මට මහන්සි පස්සේ පුළුවන් ඔය වාගේ පසුබට වීම සිදු වෙනවා. ඒ කුසාසිතේ පසුබට වීමේදී ඇතිවෙන ගිලන්තකම තමයි මෙතන තියෙන ඒකා මිද්දේ මේක එකට ඒකාබද්ධ ධර්මතා දෙකක්. තීනේ කියන්නේ හිතේ තියෙන මැලිකම. මිද්දේ කියන්නේ හිත තුළ තියෙන ඡායසිකයන්ගේ මැලිකම. මේ දෙකම මා පුදුම විදිහේ අපහසුතාවකටපත් වෙනවා. කොයිලෙසිකින්වත් හිත උස්සගෙන ඉන්න බෑ, සිරා වැටෙනවා. අලවෙන්දම හිතෙනවා. ඔය වාගේ අවස්ථාව අපිට මහා බාධාවක්. ඒ වෙලාවට බුදුරජාණන් වහන්සේ අපට උපදෙස් දීලා තියෙනවා ඒක ජය ගන්න හැටි.
ඒල ඇහැරලා වටපිට බලන්නට ඕනේ. කන් දෙක අල්ලලා ටිකක් අදින්නට ඕනේ. යතුරු ටිකක් මූණේ ගා ගන්නට ඕනේ. සංකේතක් පානය කරන්නට ඕනේ. අතපය හොඳට පිරිමැදලා පිළිකඩ අරින්නට ඕනේ. ඒ වගේම එහෙමත් නැත්නම් නැගිටින්නට ඕනේ. ඉරියව් මාරු කරන්නට ඕනේ. ඇවිදින්න සක්මන් කරන්නට ඕනේ. ඔය ඔක්කොම කළත් බැරි නම් නිදා ගන්නට ඕනේ. ඔය විදිහට උපදෙස් කියලා තියෙන්නේ මේ තීන මිද්දේ නෙමෙති මහා බලගතු බාධකේ මැඩපත් වුණු පිණිසයි. ඒකදාර ආහාර ප්‍රමාණවත් ගැනීම, හිතමිත ආහාර ගැනීම, ආලෝක සංඥා හිතේ නිතර නිතර මෙහි කිරීම ආදී වශයෙන් මේ තීන මිද්දේ මැඩපත් ගන්න අපට පුළුවන්කම තියෙනවා. උද්දච්චය, කුක්කුච්චය කියන එක ඒක තවත් බාධාවක්. උද්දච්චය කියන්නේ අලු ගොඩකට ගලක් ගැහුවම විසිරෙන්නා වගේ, දහක් කොට කොඩියක් බැඳාම නිතරම සැලෙන්නා වගේ, ජල තලාවකට ගල් කැටයක්, සබිලිති කෑල්ලක්, කෝටු කෑල්ලක් දැම්මාම කලණේ වන්නා වගේ නිතරම සිත සැලවිසලවි පාවෙවි මේ කඩමුණුල විහිදෙනවා. ඒ අවස්ථාව තමයි උද්දච්චය නමින් හැදෙන්නේ. මේ අකුසල සිත්වල පහළ වෙන දේවල්. ඒකත් මහා බාධාවක්. කුක්කුච්චේ නමින් කියවෙන්නේ තවත් දෙයක්. නොකල කුසල් ගැන කළ අකුසල් ගැන හිත පසුතැවෙනවා. මොනවා හරි සුළු දෙයක් හරි අත්හැරද්දක් වුණා නම් ඔය කීතන මතුවලානේ Tamanda හිත වදගෙනවා. ඒක කුකුස. කුකුස කියන්නේ මෙතන තමන් කළ නොකළ කුසල අකුසල් ගැන පසුතැවිල්ල. පසුතැවිල්ලාමත් ඒක මහා වදයක්. අනිත් තමයි විචිකිච්ඡාව. විචිකිච්ඡාව නම් බෞද්ධයන්ට බොහොම අඩු කරගන්න පුළුවන් දෙයක්. බෞද්ධයන් තුනුරුවන්ගේ ගුණ හදවතින් පිළිගන්නා නිසා විචිකිච්ඡාව අඩු වෙන බොහොම අඩු කරගන්න පහසු වෙනවා. සත්‍යත්‍රය ගැන සැකය, සීලේ ප්‍රතිපදාව ගැන සැකය, අතීත කාලය ගැන සැකය, අනාගත කාලය ගැන සැකය, ඒ තුන් කාලය ගැනම සැකය, හේතුඵල ධර්ම ගැන සැකය. මේවා තමයි බාධක විචිකිච්ඡා. යන්යක් නොදැනීමෙන් ඇති වෙන විචිකිච්ඡාව නොවේ. දැන් පාර යනකොට දෙමන් සංඝයක් මුණ ගැහුණාම යන්න ඕන පාර මේකද අරකද කියලා හිතන්න පුළුවන්. ඒක විචිකිච්ඡාව නීවරණයක් නෙවෙයි. ඒ වගේම යම් කිසි ආහාරයක් ගන්නකොට මේක අහවල් දෙයක්ද කියලා සැක කරනවා. ඒක විචිකිච්ඡාව නෙමෙයි. ඒකට කියන ප්‍රතිරූප විචිකිච්ඡා කියලා. විචිකිච්ඡාව නම් අර සඳහන් වෙන්නේ උසස් ගුණ ධර්මයන් පිළිීමේදී බාධක වන තුනුරුවන් ගැන සැකය, සීලය ගැන ප්‍රතිපදා ගැන සැකය, තුන් කාලය ගැන සැකය, හේතුඵල ධර්ම ගැන සැක. මේවා තමයි බාධක විචිකිච්ඡා. මේ ඔක්කොම යටපත් කර ගැනීම සඳහා ගන්න උත්සාහයේ යෝගාවචරයට මහත් වෙහෙසක් දරන්න වෙනවා. නමුත් මේ වෙහෙස නිමාව දක්වාම දරන්නට ඕන. යුද්ධයක් කරන යුදසේ බලා නිමාව දක්වාම සටන් නොකළොත් ਉਹ පරදිනවා. මුළු ජීවිතේම සැප කරලා යුද්ධයේ යෙදෙන්නට ඕන. හැම ආයුධයක්ම පාවිච්චි කරන්නට ඕන. ඒ වගේම මේ නිවරණ මැඩ පවත්වමින් සමාධි බලය උපදවා ගැනීම සඳහා යෝගාවචරය පුරුදු වෙන්නට ඕන. අපි මේ අනුස්සති භාවනා ගැන විශේෂයෙන් අවධානයක් යොදන්නට ඕන. හේතුව මේ බෞද්ධයන් වශයෙන් ඉන්න හැම දෙනාට ඒක තේලියට දිනපතා භාවනා දිනු කරගන්න අපහසු වෙනවා. සාමාන්‍යයෙන් උදේ ටිකක් වෙලා දහහන්දෑව ටිකක් වෙලා හොයන් දවස තව ටිකක් කොහොමයි කරන්නේ. එහෙම ස්වල්ප වශයෙන් සමාධි භාවනා වඩලා ජය ගන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අනුස්සති ක්‍රම වැදගත් වෙනවා. නිදසුනක් වශයෙන් කියනවා නම් වයස 7-8ක 10ක දරුවෙකුට දෙන්නේ නැතුව විනාඩි 15ක් ඉඳ කිව්වට ඒ දරුවාට ඉන්න බෑ. ඒ දරුවාට නලියන්න වෙනවා. ඉතල කතාවක් කියනනේ අලියන්න ළමයෙන්ද නලියන්න මා හිතේ කියලා. නලියන්නම ඕනේ. හරිනවා එහා මෙහා. දැන් අපි දැක්කා පාසල් ළමයි භාවනා පන්තිවලට වාඩි වුණාම විනාඩි 5ක් ඉන්න බෑ. අරේ බලනවා මෙහෙ බලනවා hina වෙනවා. එක එකිනෙකට ඇඟිල්ලෙන් අනිනවා. ඔය වගේ සුළු වෙනස්කම් තමයි දරුවාගේ තියෙන්නේ. නමුත් නැනවත් ගුරුවරු නැනවත් දෙමව්පියෝ දරුවෙක් මනාප වෙන්නේ නැහැ. ඒ ස්වභාවයෙන් නොදරුකම. නමුත් ඒ දරුවාට අපි මේකට 100ක් විතර රූලක් දෙනවා මේක 10 වාරයක් දුවන්නේ කියලා. මේ දරුවා බොහොම සන්තෝෂයෙන් දුවනවා. රූල දිගේ දුවන්නේ. රූල දිගේ දුවලා මහන්සි වුණාම විල හිට ගන්නවා. අන්න ඒක ගොඩ තම්පත් වෙනවා.
ඒ වගේ තමයි අපේ මේ නොදොරු හිත. භාවනාට ගියාම හිතේ කමනාප වෙන්න එපා. මේ හිතේ ස්වභාවය දුවන පණින එකයි. මේ හිතේ ස්වභාවය අත්මනතාවක වීමයි. මොකක්ද මේ අත්මනතාව කියන්නේ? සන්තෝෂයෙන් සිටීම. දරුවා සෙල්ලම් කරන්නේ සන්තෝෂයෙන් ඉන්නේ. ඒ වගේම හිත දුවන්නේ පණින්නේ විසිරෙන්නේ කොතනද සපක් කියන්නේ කියලා සතුට හොයන එකයි. මේක තමයි අත්මනතාව කියන්නේ. යම් කිසි විදියකින් මේ අනුස්සති භාවනාවක යෙදීමේදී අර කුඩා දරුවා රූලක 10 වාරයක් දිවා වගේ අපි බුද්ධානුස්සතිය නැමැති රූලේ දුවනවා හිතේ. දාස පුරාම බුදු ගුණ හිතේ කියවා දෛනික වැඩවලේ දෙනවා. ඉතින් හිත දුවන්නේ රූලකයි. ධම්මානුස්සති සංඝානුස්සති ආදියත් එහෙමයි. කාගත සතියෙත් එහෙමයි. එතකොට මේ අනුස්සති භාවනාව දාස පුරාම කිරීමේදී මේ දුවන සිතට ලොකු ආස්වාදයක් ලැබෙනවා. ඒ මොකද? නීවරණ නැමැති මේ හොරු එකට වැඩ ගන්නෙ නැහැ. ඒ නීවරණ ඉතින් ඈත් වෙනවා. ඊට වඩා ශක්තිමත් සතියක් මෙතන පවතිනවා. තේලියෙන් අනුස්සති මෙනෙහි කිරීමේදී සතියයි ඥානයයි දෙක අවදීන් කියන නිසා නීවරණ කියන මේ හොරුන්ද ඇතුල් වෙන්න බෑ. ඒක නිසා හිත බොහොම කර්මන්‍යව බොහොම අවදීන් පවතිනවා. එහෙම පැවතීම නිසා යම් වෙලාවක උදේ හරි දවල් හරි රාත්‍රියේ හරි භාවනාවට වාඩි වුණා නම් ඊටාම පහසුයි. බාධාවක් නැතිව චිත්ත සමාධිය වඩන්න පුළුවන්. එයින් යෝගාවචරය විශාල සතුටක් විඳින එක නන්නර්ථමනතාවටපත් වෙනවා. භාවනාවේ අරමුණ හරියට භාවනා නිමිති පහළ වුණාම බොහොම ලොකු සන්තෝෂයක් හිතට ඇති වෙනවා. සිත සොයා ගියෙත් නෙවෙයි. සෙනින් දිවියෙත් නෙවාගේ සන්තෝෂ වෙන දෙයක් කුමක්ද කියන එකයි. අර ඉඳුනම් පිනවීමෙන් ලැබෙන සතුටට වඩා මේ භාවනා අරමුණෙන් ලැබෙන නිරාමිෂ අරමුණේදී ලැබෙන සතුට බොහෝම සැපදායකයි. ඒක නිසි හැටියට වැඩි නම් පස්සේ කෙරෙතෙන් කාලවත් මේ හිත දුවවන්න බෑ. ඊට පස්සේ මේ සිත බොහෝම සදින් ඇලීගෙන සමාධිමත් වෙනවා. මෙන්න මේ පිළිවෙලකේ බෞද්ධයන් අනුගමනය කරතොත් අනේ මට භාවනා කරගන්න බෑ කියලා කවදාකවත් කියන්නේ නැහැ. මට භාවනා කරන්න වෙලාවක් නැහැ කියලා කියන්නේත් නැහැ. මේ කාර්ද 30කට පමණ ඉස්තරයක මහත්මයෙක් මට කියනවා ස්වාමීන් වහන්සේ අපිට භාවනා කරන්න වෙලාවක් නැහැ. අපිට ධර්මයේ හැසිරෙන්න වෙලාවක් නැහැ. නමුත් අපි ධර්මයේ නොහැසිරෙන්න වෙලාවක් නැහැ ස්වාමීනි කියනවා. ඒක වැදගත් පිළිතුරක්. ධර්මයේ නොහැසිරෙන්න වෙලාවක් නැහැ කියනවා. ඒ මොකද කාරණේ? වාඩි වෙලා යමක් හිතන්න වෙලාව නැහැ. නමුත් දාස පුරාම තමන්ගේ සිතේ කුසල් අරමුණේ පවත්වා ගන්නවා. මේක තමයි කිව්වේ. ධර්මයේ නොහැසිරෙන වෙලාවක් නැහැ කියන්නේ. මෙන්න මේ අනුව සලකා ගැනීමේදී අපේ යෝගාවචර ජීවිතයේ සෑම දිනකට වැදගත් වෙනක් මෙතන දාස පුරා නිින්දෙන් අවදි වූතන් පටන් නැත නිින්දට යනතුරු අපේ සිතේ නීවරණ පහළ නොවන පිණිස මේ අනුස්සති භාවනා ක්‍රම අපි අනුගමනය කළ යුතු වෙනවා. ඒ අනුගමනය කිරීමෙන් අපේ සිත සීල විසුද්ධිය ළඟට චිත්ත විසුද්ධියටපත් වෙනවා. ඒ චිත්ත විසුද්ධිය ලබා ගන්නන් පස්සේ අපට එහි අභිවෘද්ධියක් දකින්න පුළුවන්. ඒ කියන්නේ අනුස්සති වඩමින් හිත තන්පත් කරගත්තා වගේම උපචාර සමාධිය වඩලා අර්පණා සමාධියත් වඩන්න පුළුවන්. අර්පණා සමාධියත් වඩා ගත්තා නම් අන්න ditthi visuddhiyට යොමු වෙන්නේ තාම සුදුසු දොරටුව ඇරෙනවා. ditthi visuddhiය කියන්නේ නාම රූප ධර්මයන් සියල්ල දැක ගන්නා තැනයි. ඒක විපස්සනාව නෙවෙයි. විපස්සනාට දොරෙන් ඇතුල් වීමයි. ඒකට කියනවා නාම රූප පරිච්ඡේද ඥානයි කියලා. ඒක තමයි ditthi visuddhiය. එතන ditthිය පිරිසිදු වෙනවා. නාම රූප සියල්ල දැකලා නාම රූපයන්ගේ හේතුඵල සම්බන්ධතාව සොයා ගන්නවා. ඒවා එකක් ගානේ ලක්ෂණය, රසය, පච්චුපට්ඨානේ, පදත්තානේ මේ අතර අනුව රූප 28ම, චෛතසික 52ම සියලුම කුසල අකුසල සිත් මේ ඔක්කොම බලනවා. බලනාර පටිච්චසමුප්පාදයන්ව හේතුඵල සම්බන්ධතාව දක ගන්න ඉස්සරේ ඒ නාම රූපයන් පරිච්ඡේද කරගත්ත බැවින් දැකගත්ත බැවින්
ආධ්‍යාත්මික උද බාහිර උද නාම රූපයන් දැක ගැනීමට කියනවා නාම රූප පරිච්ඡේද ඥානයක ditthi visuddhiyයි. ඊළඟ මේ හේතුඵල සම්බන්ධතාව දකින්නට අතීත අනාගත වර්තමාන නාම රූප පරම්පරාව මෙනෙහි කරමින් අතීත හේතු සොයා බලනවා. අතීත හේතු සොයා බැලීමේදී පූර්ව භවයෙහි අවිද්‍යාවයි තෘෂ්ණාවයි උපාදානයයි කර්මයයි සංස්කාරයයි කියන පහක් හේතු වෙලා මේ භවයෙහි උපදින කර්මයේ රැස් වුණා. අවිද්‍යා පත්‍ය සංඛාරා කියේ මේකයි. ඒ සංඛාරා නිසා මේ භවයේ ප්‍රතිසන්දි විඥානය පහළ වුණා. සංඛාර පත්‍ය විඥානං කියන්නේ ඒකයි. මේ විඥානයේ ඒකාබද්ධව පහළ වුණා නාමයයි රූපයයි. නාමයෙන් නම් මේ සිතේ පහළ වෙන ඡායසික ධර්ම අපි හිතමු සෝමනස්සාගත ඥාන සංප්‍රයුක්ත මහා විපාක සිතක් නම් ඒ විඥානයේ ඡායසික ධර්ම 34ක් එතන 133ක් එකතු වෙනවා. ඒ වගේම මව කුසක පරිසන්දි ගැනීමේ උත්කෘෂ්ඨ පරිච්ඡේදයෙන් රූප කලාප 3ක් පහළ වුණා. අන්න විඥාන පත්‍ය නාම රූපං කියන්නේ මේකයි. මේ නාම රූප අභූර්ගයටපත් වීමෙන් මොකද සිද්ධ වෙන්නේ? ආයතන 6ක් සම්පූර්ණ වෙනවා. එයින් දැන් මන ආයතනේ පිරලා තියෙනවා. ඡායසික ධර්ම වශයෙන් ධර්ම ආයතනේ තියෙනවා. ඊළඟට රූප ධර්මයන් අභිවෘද්ධියටපත් වෙනවා. මනුෂ්‍ය ශරීරයක් ඒ කියන්නේ දවස් 77ක් පෙරෙනකොට ඒ මනුෂ්‍ය සංකාණයට ඒ දරු වස්තුවට අවශ්‍ය වෙන ඉන්ද්‍රිය ධර්මයන් කියලා පහළ වෙලා ඉවර වෙනවා. ඒකනේ සතියේ 11ක් ඇතුළතදී. ඉතින් මේ චක්කායතනයයි සෝතායතනයයි ගානායතනයයි ජීවායතනයයි කියන මේවා පහළ වෙනවා. කලින්ම කායායතනේ පහළ වෙලා තිබුණා, මනායතනය, ධර්මායතනය පහළ වෙලා තිබුණා. එතකොට නාම රූප නිසා ආයතන 6ක් ඇති වුණා. ආයතන 6 නිසා ඒ ආයතනයන් හේතු කොටගෙන ස්පර්ශ 6ක් ඇති වෙනවා. ස්පර්ශය නිසා වේදනා 6ක් ඇති වෙනවා. වේදනා නිසා තෘෂ්ණා 6ක් ඇති වෙනවා. තෘෂ්ණා 6 නිසා උපාදාන 4ක් ඇති වෙනවා. උපාදාන 4 නිසා කර්ම භවය සිද්ධ වෙනවා. කර්ම භවය නිසා උපපත්ති භවයක ජාතිවත් නැත උත්පත්තිය සිද්ධ වෙනවා. අයමත්‍ය ආත්මා පරම්පරාව අවිද්‍යා පත්‍ය සංඛාරාදී වශයෙන් නැතත් මේ පරම්පරාව යනවා. ජාති ජරා මරණ ශෝක පරිදේ දුක්ඛ දෝමනස පිරිවරාගෙන. දැන් මේ හේතුඵල සම්බන්ධතාව කියන්නේ අතීත කාලයේ ගැන අනාගත කාලයේ ගැන තුන් කාලයේ ගැනම දැනගැනීම. මේකට කියනවා ප්‍රත්‍යපරිග්‍රහ ඥානය. මේ ප්‍රත්‍යපරිග්‍රහ ඥානයේ කියනවා කාංකා විතරණ විසුද්ධිය. තුන් කාලයේ පිළිබඳ 16 ආකාර සකසාංකා මෙකින්දි සියල්ලම සේදී යනවා, පිරිසිදු වෙනවා. ඒක කාංකා විතරණ විසුද්ධිය. ඊළඟට යෝගාවචරය කරුන් ලබන්නේ සම්මාර්ථන ඥානයේ පටන් ගැනීමයි. සම්මාර්ථන ඥානයේ වශයෙන් තමන් විසින් දක්නා ලද රූප කලාප 23ක් මේ సంతානියේ තියෙන ඒවත් චිත්තචෛතසික ධර්ම සියල්ල සම්පින්දනය කරමින් චත්තානීසාකාර මහා විපස්සනාට නම් වෙනවා. අනිත්‍ය ලක්ෂණ 10යි, දුක්ඛ ලක්ෂණ 25යි, අනාත්ම ලක්ෂණ 5යි කියලා මේ සම 40 ආකාරයෙන් විපස්සනාට හරවනවා, සම්මර්ෂණය කරනවා. මේ සම්මර්ෂණය කිරීමේදී ආලෝක, ප්‍රීති, පස්සද්ධි ආදී කර්ම 10ක් ඇති වෙන්න පුළුවන්. 10න් කීපයක් හෝ ඇති වෙන්න පුළුවන්. ඒවා පිළිබඳව නිකාන්තය කියලා ආසාවක් ඇති වෙන්න පුළුවන්. ඒකට කියන උපක්ලේශ 10 කියලා. මේ උපක්ලේශ 10 ජා ගන්නට ඕනේ ත්‍රිලක්ෂණයට හරවලා. අනිත්‍ය දුක්ඛ අනාත්මයට හරවලා මේවා ජයගත්තාම නාම රූපයන්ගේ ශනික වේ හරියට ඉදෙන බත්හලියක වෙන බුබුලු බිඳි බිඳි වැටෙනවා වගේ, ලයිසක් වයින්කොට ජලාශයක වෙන බුබුලු ඉපදී බිඳෙනවා වගේ නාම රූප බිඳෙන හැටි දකිනවා. ඒ උද්‍යාමයේ ඥානයේ කියන මේ නුවණ පහළ වෙනවා. ඒකට කියනවා මග්ග ඥාන දර්ශන විසුද්ධිය කියලා. ඒ ආලෝක ප්‍රීති පස්සද්ධාදී අමාර්ගයේ බවත් ඒ විපස්සනාත් නැංවීම මාර්ගයේ බවත් ආબોධ කර ගැනීමෙන් උද්‍යාමයේ ඥානයේ පිරිසුදු වෙනකොට මග්ග ඥාන දර්ශන විසුද්ධිය.
එයින් නවතින්නේ ඊට පස්සේ පටන් ගන්නවා භංගානුපස්සනාව වශයෙන් විපස්සනාව. රූප සප්තක අරූප සප්තක කියලා ඉතා විශිෂ්ට මනසිකාර ධර්මයක් තියෙනවා. ඒ විපස්සනා මනසිකාරයේ තුලින් විපස්සනා කරන නුවණ පවා ඥානේ පවා විපස්සනා කරන්න පටන් ගන්නවා. ඉතින්ගේ පුදුමාකාර ආලෝකයෙන් සීලම චිත්තචෛතසික ධර්මයන් රූප ධර්මයන් සියල්ලම 14 ආකාරයකින් විපස්සනා කිරීම නිසා භංගානුපස්සනා කියන විපස්සනා ඥානෙ පිරිනමනවා. භංගානුපස්සනා ඥානයයි ඊළඟ තුන් ලෝකේම බයට හේතුවක් බව දැනගැනීමෙන් ආදීනව දැකීමෙන් බයසුපත්තාන ඥානය ආදීනව ඥානයත් තුන් ලෝකේම ගැන සංස්කාර ලෝකය ගැන කලකිරීම වශයෙන් පහළවන නිබ්බිදා ඥානයත් මේ තුන් ලෝකේම ඊතර වීමේ කැමැත්ත වෙන මුංචිත කම්මිතා ඥානයත් නිදීමේ උපාසලකයෙන් වශයෙන් තීක්ෂණ ලෙස ත්‍රිලක්ෂණ විපස්සනා වැඩි යුතුයි කියලා දැනගන්නා වූ පටිසංකානුපස්සනා ඥානයත් මේ විපස්සනා වැඩිමින් මේ ස්කන්ධ ලෝකයෙන් ඈතර නිවනටපත් වෙනවා කියන අවබෝධය ලැබීමෙන් සිද්ධ වෙන සංකීර්ණ කියන සංකාරුපේක්ෂා ඥානයත් මේ ඥාන පරම්පරා පහළ වෙනවා. මේකට කියනවා පටිපදා ඥාන දර්ශන විසුද්ධිය. මේවායින් පිරිසුදු වෙමින් ගිහිල්ලා ඊළාට යම් කිසි වේලාවකදී තමන්ගේ సంతානයේ සතිපට්ඨාන සතරක්, සම්‍යක් ප්‍රදාන හතරක්, ඉරිදිපාද හතරක්, ඉන්ද්‍රිය ධර්ම පහක්, බල ධර්ම පහක්, බොජ්ජංග අටක්, මාර්ගාංග අටක් ශක්තිමත් බාටපත් වුණා නම් ඍතු සත්‍රාය, භෝජන සත්‍රාය, උජ්ජල සත්‍රාය, ධර්මසාන සත්‍රාය කියන මේවත් හරියට ලැබුණා නම් ඒ මොහොතේදී සංකාරුපේක්ෂා විපස්සනා ඥානයේ යෙදී සිටිනදී ඒ සිත් සංකාණයෙන් හිත භවංග පතිත වෙලා මනෝද්වාර වර්ජන ක්‍රියාසිත පහළ වීමෙන් අනතුරුව පරිකර්ම උපචාර අනුලෝම ගෝත්‍ර භූ කියලා කාමාචර ජවන්සේ සතරක් පහළ වෙන එක වීතියද මේ ජවන්සේ සතරෙන් පරිකර්ම උපචාර අනුලෝම කියන මේ සිත් තුنين කෙරෙන්නේ නාමයක් හරි රූපයක් හරි සංස්කාර ධර්මයක් අනිත්‍යයි අනිත්‍යයි කියලා හෝ දුකයි දුකයි කියලා හෝ අනාත්තයි අනාත්තයි කියලා හෝ මෙනෙහි කිරීමයි. ඒකට කියනවා අනුලෝම ඥානය කියලා. ඒකට තවත් නමක් තියෙනවා තීක්ෂණ අනුලෝම ඥානය කියලා. ඒකට තවත් නමක් තියෙනවා උත්තාන ගාමිනී කියලා. මේ අවස්ථාව ළඟට ගෝත්‍ර භෝෂිත පහළ වෙනවා. ගෝත්‍ර භෝෂිත කියන්නේ පෘථුජන ගෝත්‍රයේ පාදාගෙන ආර්ය ගෝත්‍රයට පියනගෙන වෙලාව. ඒ නිර්වාණය අරමුණු කරනවා. නිර්වාණය අරමුණු කිරීමේදී ක්ලේශ ප්‍රහාණය ඒ සිතින් වෙන්නේ නැහැ. නමුත් නිවන් අරමුණු කරනවා මාර්ගයට ප්‍රථමයි. ඊළඟට මාර්ග චිත්තේ පහළ වෙනවා සෝතාපට්ටි මාර්ග චිත්තය. මේ සෝතාපට්ටි මාර්ග චිත්තයේදී ගෝත්‍ර භෝෂිතෙන් අරමුණු කර ගන්නා ලද නිර්වාණ ධාතුව තත්වාකාරයෙන් දැක ගැනීමේදී නිර්වාණ ධාතුව සාක්ෂාත් කරණය කරනකොට දුක්ඛ සත්‍යය පිරිසිඳ ආબોධ වෙනවා, සමුදය සත්‍යය ප්‍රහාණ වශයෙන් ආબોධ වෙනවා, මාර්ග සත්‍යය භාවනා වශයෙන් ආબોධ වෙනවා. ආර්ය සත්‍යය පළමු වරට දැක ගැනීමෙන් එකවර ආර්ය අෂ්ටාංග මාර්ගයේ පරිපූර්ණ වීමෙන් සෝතාපට්ටි මග්ග සමන්නාගත කෙනෙක් බවට පත් වෙනවා. ඒ සෝතාපට්ටි මග්ගයේ චිත්තක්ෂණයයි ඒ චිත්තක්ෂණය නිරුද්ධ වෙනකොටම සෝතාපට්ටි ඵල සිත් දෙකක් පහළ වෙනවා අපේ එළියට. ඒ ඵල සිත් දෙකෙන් සිදුවෙන්නේ නිර්වාණය අරමුණු කිරීමයි. එතකොට මේ කියන පරිකාරම උපචාර අනුලෝම කියන සිත් තුනට කියනවා අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන තුنين අනිත්‍ය ලක්ෂණය මෙනෙහි කරන් ලැබුවා නම් ඒකට කියනවා අනිමිත්ත විමෝක්ෂ මුඛය කියලා. ඒකෙන් දොරටුව අනිමිත්ත විමෝක්ෂයට පිවිසෙන දොරටුව. දුක්ඛ ලක්ෂණය මෙනෙහි වුණා නම් ඒකට කියන අප්පනිහිත විමෝක්ෂ මුඛය කියලා. අප්පනිහිත නම් වූ නිවන් දොරටුව. අනාත්ම ලක්ෂණය නම් මේ සිත් තුනට මෙනෙහි වුණේ ඒකට කියනවා ශුන්‍යත විමෝක්ෂ මුඛය කියලා. ශුන්‍යත වාසයෙන් නිවනට පිවිසීමේ දොරටුව. ඊළාට අනිත්‍ය වාසයෙන් ලැබූ මාර්ගය නම් අනිත්‍ය වාසයෙන් දැකීමෙන් ලැබූ මාර්ගයයි ඵලයයි නම් නිවනයි නම් මේ තුනටම කියනවා අනිමිත්ත විමෝක්ෂය.
දුක්ඛ ලක්ෂණය වැටහීමෙන් නම් මේ මාර්ගය ඵලයයි නිවන ලැබුණේ. ඒකට කියනවා අප්පනිහිත විමෝක්ෂය. අනත්ත ලක්ෂණය වැටහීමෙන් නම් මාර්ගය ඵලයයි නිවනයි ආબોධේ. ඒකට කියනවා ශුන්්‍යත විමෝක්ෂය. මේ කියන අවස්ථාවටපත් වුණාම එයින් නවතින්නේ ඒක භවංග පතිත වෙලා ආවර්ජනාසිත නැත්නම් ප්‍රතිවේක්ෂා චිත්ත වීති පහක් පහළ වෙනවා. මග්ගම් ප්‍රලංච නිබ්බානං පච්චවේක්ඛති පණ්ඩිතෝ හේතේ කිලේසේ ඊනේකේ පච්චවේක්ඛති වානවා. ඒ කියන්නේ තමන්ට ලැබුණා වූ මාර්ගය අසවල් මාර්ගය කියලා මාර්ගයේ මෙහි කරන චිත්ත වීතියක් පහළ වෙනවා. තමන්ට ලැබුණා වූ ඵලයේ අසවල් ඵලයයි කියලා ඵලය අරමුණු කරන චිත්ත වීතියක් පහළ වෙනවා. තමන්ට ලැබුණේ අසවල් ලක්ෂණයක නිවනයි කියලා නිවන අනුමුණු කරන චිත්ත වීතියක් පහළ වෙනවා. අතන් කෙනෙකුට මෙතෙක් මගේ සිතේ කෙලෙස් ප්‍රහාණය වුණා කියලා නැතුව කෙලෙස් මෙනෙහි වීමේ චිත්ත වීතියක් පහළ වෙනවා. ඒ වගේම මෙතෙක් තව ක්ලේශයන් අවශිෂ්ටයි ඉතුරු කෙලෙස් ගැන මෙනෙහි වීමේ චිත්ත වීතියක් පහළ වෙනවා. මේකට කියනවා ප්‍රත්‍යක්ෂා ඥානය කියලා. මේකට තවත් කියනවා විමුක්ති ඥාන දර්ශනය කියලා. විමුක්ති ඥාන දර්ශනය. දැන් කියනවා සීල සමාධි ප්‍රඥා විමුක්ති ඥාන දර්ශනය. සීලය කියන්නේ සීලස්කන්ධය, සමාධිස්කන්ධය, ප්‍රඥාව නම් මේ ලෝකෝත්තර මාර්ගඵල දක්වා වැඩෝ නුවණ. විමුක්ති කියන්නේ ඵලයට නිවනට නම. විමුක්ති ඥාන දර්ශනය කියන්නේ මෙන්න මේ ප්‍රතිවේක්ෂා ඥාන. දැන් එතකොට යෝගාවචරය සෝතාපන්න පුද්ගලයෙක් බාටපත් වුණා. මේ සෝතාපන්න වූ බව නවතින්නේ තවත් තමන්ගේ ආත්ම ශක්තියේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ ගමන් කරන්න තියෙනවා නම් අයමත් උද්‍යාවීය ඥාණයෙන් පටන්ගෙන විපස්සනා ඥාන වඩන අනුපිළිවෙලින් ගිහින් සකදාගාමී මාර්ගඵල නිවන ආબોධ වෙනවා. තවත් දුර ශක්තිය තියෙනවා නම් උද්‍යාවීය ඥාණයෙන් ඉඳලා විපස්සනා ඥාන වඩලා අනාගාමී මාර්ගඵල නිවන ආબોධ කරගන්නවා. තවත් දුර හිතේ ශක්තිය තියෙනවා නම් අයමත් උද්‍යාවීය ඥානයේ සිට විපස්සනා ඥාන වඩලා අරිහත් මාර්ගඵල ප්‍රතිලාභයටපත් වෙනවා. මේ අනුව සලකා බැලීමේදී සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් දීර්ඝ කාලයක් මුළුල්ලේ පෙරූ බෝධි සම්භාර හේතුවෙන් අනුන්ගේ උපදේශයක් නැමැතිව ආනාපාන සති භාවනා පදනම් කරගෙන ඉතිරි කර්මස්ථාන සියල්ලම ඒ බෝමුලදී සම්පූර්ණ කරන අෂ්ඨ සමාපatti ලාභීව పూర్වේ නිවාස ඥානයෙන් අතීත ස්කන්ධ පරම්පරාව සරුවාකාරයෙන් දැකගත්තා. චතුප්පාත ඥානෙන් අතීතානාගත වර්තමාන තුන් කාලයට ඇති හිත නැති සෑම ධර්මයක්ම දැකගත්තා. පටිච්චසමුප්පාදයන්ෝ විපස්සනා ඥාන වඩමින් අල්යම් කාලයේදී මේ කියන ලද සෝතාපට්ටි සකදාගාමි අනාගාමි අරහත් කියන මාර්ගඵලානුක්‍රමයෙන් දස බල ඥාන චතු විසරද ඥාන චතු පරිසම්මිදා ඥාන ආදී කොට ඇති අනන්ත ඥාන ධාතු පරිවාර කොට ඇති සර්වඥතා ඥාන ප්‍රතිලාභයෙන් ලෝතුරා සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. මේ සර්වඥයන් වහන්සේ තමන් වහන්සේ බෝධි සම්භාර පිළිවේ බුද්ධෝහං බෝධිසාමි මුත්තෝහං මෝසයේ පරේ තින්නෝහං තාරයසාමි සංසාරෝගා මහ භය කියන ප්‍රතිමේ යුතුව බැවින් ඒක අදාළ බෝධි සම්භාර පිළී තිබුණු බැවින් තමන් වහන්සේ ධම්සක් දෙසීමේදී පටන් පරිනිර්වාණ මංචකයේ දක්වාම අවස්ථානුකූලව සුදුස්සන්ට දහම් දෙසලා ඒ දසූ දහමින් සූවිසාසංකේය නවකෝටි 60 ලක්ෂයක් දෙන ආරි සත්‍ය බෝධයෙන් අමා මහ නිවනට පමුණුවා වදාලා. මේ සරුවඥන් වහන්සේගේ ශාසනය තමයි අද අපි මේ සීලයක් පුරන්නේ, සමාධියක් වඩන්නේ, විපස්සනාවක් වඩන්නේ, ආගමික පිළිවෙත් තුළ යෙදෙන්නේ. මේ හැම කටයුත්තකදීම අපි සලකා බලන්නට ඕනේ අපේ චිත්තසංතානයේ කුමක්ද වැඩෙන්නේ කියලා. අපි নমස්කාරයේ කියන කොටත් පින්නතුනි අපේ සිතේ වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. විතරනේ කියන කොටත් අපේ සිතේ වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. ශික්ෂාපද එකක් ගන්න කියවීමේදී අපේ සිතේ වැඩෙන්නේ
ආර්ය අෂ්ටාංගික මාර්ගය. දොහොත් නගා සාදු කියනකොටත් අපේ සිතේ වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. බුදුපාණ දැල්වීමේදී සුවඳ කූර දැල්වීමේදී මලක් පානක් සකස් කොට තන්පත් කිරීමේදී එවැගේම බුද්ධ පූජා පැවැත්වීමේදී බුද්ධ වන්දනා කිරීමේදී අපේ සිතේ වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. වතාවත් කිරීමේදී එවැගේම සිල් පෙරවීමේදී එවැගේම ආසන පැනවීමේදී එවැගේම පියවර නැගීමේදී කුසල් සිතින් හැම වෙලාවම අපේ සිතේ වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. අපි ආනාපාන සතිය වැඩිීමේදී මේ බුද්ධානුස්සති ධම්මානුස්සති ආදී අනුස්සති වැඩිීමේදී දාම් පොතක් කියවීමේදී දාම් පදයේ සවන් දීමේදී අපේ සිතේ වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. කොහොමද මේක සිද්ධ වෙන්නේ? දැන් අපි සලකා බලමු. දැන් මේ බණ පදයක් අපි කියනකොට බණ පදයට සවන් දෙනවා දෙගොල්ලේ. දේශකයන් වහන්සේ දේශනවා, ශ්‍රාවක පිරිස අසනවා. දෙගොල්ලට වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මාර්ගාංග. හැබැයි එකවර අත හිතේ පහළ වෙන්නේ නැහැ. එකවර අත පහළ වෙන්නේ මාර්ගඵල ඥානවලදී විතරයි. ඊට මෙහා ලැබෙන්නේ අඩු ගානේ 4යි, මධ්‍යම ගානේ 5යි, උපරිම ගානේ 6යි. අඩු ගානේ 4 කියන්නේ නුවණින් තොරව කුසල සිතක් කියනකොට මාර්ගාංග 4යි. නුවණින් යුතුව කුසල සිතක් කියනකොට මාර්ගාංග 5යි. සීලයක් සම්බන්ධ කුසලයක් නම් මාර්ගාංග 6යි. මෙන්න මේමයි මාර්ගාංග අපේ සිතේ වැඩෙන්නේ. දැන් අපි සැලක බලමු. අපි බණ පදයක් කියනකොට දේශකයන් වහන්සේගේ සිතේ ලැබෙන්නේ මොනවද? දේශකයන් වහන්සේ මනා පිහින් මනා නුවණින් ඒ දේශනේ පැවැත්ීමේදී සිතේ බොහෝ තෙන් සෝමනස්සතාවගතේ ඥාන සම්ප්‍රයුක්ත කුසල් සිත් තේලියක්. ඒ කුසල් සිත් තේලියේ හිතේනවා සම්මා දිට්ඨිය. ඒ කියන්නේ ඥානය සම්මා දිට්ඨියයි. ඒ වගේම මේ කුසල් සිත නැවත නැවත පවත්වා ගැනීමේ නැංවල සිතක් කියන එක චෛතසිකයක් කියන එකට කියනවා කුසල විපාකයක සම්මා සංකල්පනාවයි. ඒ වගේම මේ බණ පදයක් කියද්දී දේශකයන් වහන්සේගේ නූපං අකුසල් නූපදී යන උපං අකුසල් දුරු වී යන නූපං කුසල් සිත් පහළ වෙනවා උපං කුසල් සිත් වැඩෙනවා. ඒ සඳහා හිතේ දිරිමත් කරන වීර්ය සම්මා වායාමයයි. දේශකයන් වහන්සේ කය සිහියෙන් පවත්වාගෙන ඉන්නවා. හිතේ සොම්නස සිහියෙන් යුක්තව තියෙනවා. හිතේ කුසල් සිත සිහියෙන් යුක්තව තියෙනවා. ඉතිරි ඡායසික ධර්ම සිහියෙන් යුක්තව තියෙනවා. ඒතකොට සම්මා සතියයි. දවල් සිතක් ගන්න ඒකාග්‍රතා ඡායසිකේ පහළ වෙනවා. ඒකාග්‍රතාව සම්මා සමාධියයි. ආනපින්න තුන්නත් එහෙමයි. ආනපින්න තුන්ගේ සිතේ එළඹ සිට සිහියෙන් නුවණින් අහනවා නම් ඉතින්දී පහළ වෙනවා මාර්ගාංග 5. මේ අහන්නේ බුදුබණ පදයක්, මේක බුද්ධ වචනයක්, මේක ඒකාන්තයෙන් සත්‍යයි කියලා පිළිගැනීම වශයෙන් පහළ වෙන නුවණ සම්මා දිට්ඨියයි. ඒ වගේම ඒක නැවත නැවත අහන්නේ යොමු කරවන ලබන්නේ සම්මා සංකල්පනාවයි. ධනපදී අහන්න නූපං අකුසල් නූපදී යන, උපන්න අකුසල් දුරු වී යන, නූපං කුසල් උපදින, උපං කුසල් වැඩෙන උත්සාහයසිතේ තියෙනවා වීර්යය. ඒක සම්මා වායාමයයි. ධන ඇසීමේදී පෙළවෙන්නේ නැතුව සමාධිමත් වුණා වාගේ හිත සිහියෙන් පවත්වා ගැනීම කායානුපස්සනා සත්‍යයි. කුසල් සිත ගැනීම ඇති වෙන සොම්නසේ සිහියෙන් යුක්ත බැවින් වේදනානුපස්සනාවයි. කුසල් සිත සිහියෙන් යුක්ත බැවින් චිත්තානුපස්සනාවයි. කුසල් සිත ඊතනිචාසිත සිහියෙන් යුක්ත බැවින් ධම්මානුපස්සනාවයි. මේක සම්මා සතියයි. ජවන් සිතක් ගානේ ඒකාග්‍රතාව පවතිනවා. කුසල සිතේ ඒකාග්‍රතාව සම්මා සමාධියයි. මේ අනුව බැලීමේදී අපි මේ බණ කීමෙන් ඇසීමෙන් දෙපසින්ම සිදුවෙන්නේ මාර්ගාංග සිතේ වැඩිමයි. සීලයක් සමාදන්ව සීලයක් ආවර්ජන කරනකොට මාර්ගාංග 6 වැඩෙනවා. මාර්ගාංග 6 කියන්නේ අර සීලාංග එකක් මේ පහට එකතු වෙනවා. වචනෙන් වාක් විරතියක් නම් එතෙන්දී සම්මා වාචා මාර්ගාංගය ඇති වෙනවා. කාය විරතියක් නම් එතෙන් සම්මා කම්මන්ත මාර්ගාංගය ඇති වෙනවා. ආජීව පරිසුද්ධ සීලයක් නම් එතෙන්දී සම්මා ආජීව මාර්ගාංගය පහළ වෙනවා. තුන එකවර පහළ වෙන්නේ එකක් තමයි එකවර ලැබෙන නිසා හයක් ලැබෙනවා. මේවා වැඩෙනකොට පින්නතුනේ මුලින් සඳහන් කළ බෝධිපාක් ධර්ම 37ම අපේ වැඩෙනවා. මෙන්න මේක නිසා
මේ ආර්ය සත්‍ය අවබෝධයට අපි චිත්තක්ෂණයක් ගානේ සමීප වෙනවා. ඒ කොහොමද? මේ මාර්ගාංග බෝධිපාක්ෂඥයන් සිටේ වැඩෙන්න කල්ප කෝටි ගණන් සංසාරය අපට කෙටි වෙනවා. ජාත්‍යාදී සංසාර ගමන කෙටි වෙනවා. මෙන්න දුක්ඛ සත්‍ය අවබෝධයට සමීප වෙනවා. කල්ප කෝටි ගණන් සංසාරයේ ඈතට යන්නේ කෙලෙස් ස්කන්ධය අපේ කෙටි වෙනවා. අන්න සමුදය සත්‍ය අවබෝධ වෙන්නේ නැති. කල්ප කෝටි ගණන් ඈත ගිහිල්ලා දකින්න තියෙන නිවන අපට ලං වෙනවා. නිරෝධ සත්‍ය අවබෝධ වෙනවා. කල්ප කෝටි ගණන් ඈත ගිහිල්ලා මේ පරිපූර්ණ කරගන්න තියෙන මාර්ගාංග අපි චිත්තක්ෂණයක් ගානේ වැඩි දියුණු කරගන්න. ඒ මාර්ග සත්‍ය අවබෝධ වෙන්නේ නැති. මේක නිසා අපි කුසල ජවනයේ චිත්තක්ෂණයක් ගානේ සිදු කරනු ලබන්නේ බුදුපසේ බුදුමහරහතන් වහන්සේ ආબોධ කළ චතුරාර්ය සත්‍ය අවබෝධයට සමීප වීමයි. එනිසා මේ බුද්ධෝත්පාද කාලයක චිත්තක්ෂණයක් තරම් කෙටි කාලයේ මිල කරන්න බෑ රංගරුවන් වලින්. මහා පොළොවෙන් මිල කරන්න බෑ. චක්‍රවර්ති රාජ්‍යයෙන් මිල කරන්න බෑ. සත්‍ය රජ පදවියෙන් මිල කරන්න බෑ. බ්‍රහ්ම රාජ පදවියෙන් මිල කරන්න බෑ. ඒක ජවන්තිකයේ තියෙන ශක්තිය. එනිසා කුසල ජවන්තිකයේ ඇති ශක්තිය මේ තරම් උදාරයි ශ්‍රේෂ්ඨයි. එනිසා අපි දවසේ අවදි උතම් පටන් නිින්දට යනතුරු උත්සාහවන්ත වන්නට ඕනේ. හැම ඉරියව්වකම හැම ක්‍රියාවකදීම කුසල සිතින් කටයුතු කරන්න. ඒ සඳහා අපි අනුසති පුරුදු කරන්නට ඕනේ. අනුසති පුරුදු කිරීමේදී අපේ සිතේ සීලයක් වැඩෙනවා, සමාධියක් වැඩෙනවා, ප්‍රඥාවක් වැඩෙනවා. මේ අනුව තමයි මහා බෝසතාණන් වහන්සේ භවයෙන් භවයට අතරක් නෑර උපනිශ්‍රේ සම්පන්නව ඇවිල්ලා බෝධි සම්භාර පුරාගෙන විචාසංග කල්පයක් කරන් දීර්ඝ කාලයේ ජීවාගෙන මාර පරාජයකට ලෝතුරා සම්මා සම්බුදුනේ. සතේ බුදුවරයන් වහන්සේලා දෙය සංකේ කල්පනාකීකින් පසු යෝගයේ පසේ බුද්ධත්වයට පත් වෙන්නේ මේ හිත පුරුදු කර ගැනීම නෙවෙයි. අග්‍රශ්‍රාවකයන් වහන්සේලා ඒකාසංක කල්පනාක්ෂයක්ම බෝධි සම්භාර පුරාගෙනයි අගසව තනතුරෙන් මේකේ චිත්තසංතානේ පිරිසිදු කරගන්නේ. මහා ශ්‍රාවකයන් වහන්සේලා කල්ප ලක්ෂයක් තිස්සේ මේ විදිහට දිනු කරගෙන ඇවිල්ලායි මහා ශ්‍රාවක තනතුරෙන් අරිහත්ත්වයටපත් වෙන්නේ. සතු ආර්යයන් වහන්සේලාද කල්පලක් දහස් ගණන් තිස්සේ හිත දිනු කරගෙන ඇවිල්ලායි ඒ උත්තරීතර මාර්ගඵල ධර්මයන් සාක්ෂාත් කරගන්නේ. මේ අපි සිතන්නට ඕන අපිට එසේ මෙසේ ආය නෙමෙයි. සමාත කල්ප 100 ගණන්, කල්ප 10 ගණන්, කල්ප ලක්ෂ ගණන් ඈතින්ලා පේනවා ඇති. අපේ නිවන් ගමනට අපි පියවර නගලා තියෙනයි මේ උපනිශ්‍රේ සම්ප්‍රත්‍යයතුව සිල් රැකෙන් ඉදිරිපත් වෙන්නේ, භාවනා කරන් ඉදිරිපත් වෙන්නේ. එනිසා මේ ලෝකයේ තියෙන හැම දෙයක්ම తాවකාලික බව තේරුම්ගෙන මේ తాවකාලික වූ අනේක විද ප්‍රේතයන්ද පාත්‍ර වෙන විශේෂ වෙන මේ ලෝකයෙන් ඈතර වෙලා ලෝකෝත්තර නිර්වාණය නැති වෙනස් වෙන සදාකාලික ශාන්ත නිර්වාණ ධාතුව සාක්ෂාත් කර ගැනීම සඳහා යම වූ සිටින් මේ සීල භාවනා පිළිවෙත් නඟට යොමි සිටින්නේ බොහෝ කාලයකට දියුණු කරගෙන මේ ඉසයි කියලා අපි හිතේ සොම්නස ඇති කරගෙන අදත් මේ දවසේදී ඔලේ පටන් මේ වෙනතුරු කායතන්පත් කරගෙන වචනේ තන්පත් කරගෙන සිත තන්පත් කරගෙන බලවත් ශ්‍රද්ධාවෙන්, බලවත් ස්මෘතියෙන්, බලවත් ප්‍රඥාවෙන්, වීරියෙන් යුතුව මේ සීල භාවනා ප්‍රතිපත්තිය යෙදීම හේතුවෙන් අපේ సంతානයේ වැඩුණා වූ ආර්ය අෂ්ටාංග මාර්ග ධර්මයේ අපට ධ්‍යාන අභිඥා මාර්ගඵලානුක්‍රමයෙන් අග්‍ර අමා මහ නිවන් අවබෝධ කර ගැනීම දක්වා හේතු වේවා, වාසනාව වේවා කියා නිවන් සුව ප්‍රාර්ථනා කරමු.